බහරේන් අපේ ප්‍රජා සරකාරය කිසිදු කෙනෙකු ළඟා වූ නැති ප්‍රදේශයකට ප්‍රථමයෙන් බහරේන් හෙළවිරුවෝ කණ්ඩායම ළඟා වුණා. බහරේනයේ සිටින ශ්‍රී ලාංකික ප්‍රජාවගේ ප්‍රජා සත්කාරයේ දුෂ්කර ගමනක ආරම්භය පමණයි මේ. රැඳී සිටින්න හෙළවිරුවෝ බහරේන් අපේ වලපනය ප්‍රදේශයේ කිරීමට නියමිත සමාජ සත්කාරයේ ආරම්භයයි මේ. රැඳී සිටින්න. තවත් වීඩියෝ දර්ශන සහ ඡායාරූප සමගින් යළිත් ඔබ හමුවට. බාධක හමුවේ අපි බහරේන් හෙළවිරුවෝ. අපි දැන් ඉන්නේ වලපනේ නිව් ගන්දෙනිය ප්‍රාදේශීය ලේකම්. මෙහෙදී අපට ලොකු සපෝට් එකක් හම්බුණා ප්‍රාදේශීය ලේකම්ගෙන්. අපට හම්බුණා වාහන දෙකක් අපේ වැඩේ කරා යන්න. අපි ඊයේ දවසෙත් ටිකක් කරා බෙදුව කෑම. අද මෙන්න මේ අපිට මේ වාහනේ තමයි ප්‍රාදේශීය ලේකම්ගෙන් හම්බුනේ. මේ වාහන දෙක හම්බෙලා තියෙනවා. මේකත් ප්‍රාදේශීය ලේකම්ගෙන් හම්බෙච්ච ඔය දෙක තමයි අපිට දවසට දීලා තියෙන්නේ. කතා කරන්න ඕන වෙලාවක් නෙමෙයි, අපි කට්ටියම දුකේ ඉන්න වෙලාවක්. නමුත් පොඩි වචන ටිකක් කියන්න ඕන මේ බහරේන් එකේ ඉන්න ජනතාව වෙනුවෙන්. බහරේන් එකේ ජනතාව කිව්වට මේ කට්ටිය ඔයාලගේ වගේම රටේ ඉන්නේ, ගෙවල් වල වැඩ කරන පොඩි පඩියක් ගන්න කෙනෙක්. මේක චූටි ගාණක් හරි මේකේ හැම කෙනෙක්ම දායක වෙලා තියෙනවා. එහෙ තියෙනවා පන්සල් කීපයක් සහ බහරේන් හෙළවිරුවෝ කියලා කණ්ඩායමක් තියෙනවා. ඔය කට්ටිය එකතු වෙලා මුදල් එකතු කරලා අපට එවනවා මුදල් ටික, බඩු ටික ගන්න කියලා. අපි බඩු ටික අරගෙන පැක් කරලා ඒ ටික අරගෙන ඔයාලගේ ප්‍රාදේශීය ලේකම් සම්බන්ධ කරගන්නවා.